ඔයා මින් බ්‍රෑන්ඩ් පැන්සල් වලින් කොච්චර නීට් එකට අඳින්න try කරත් ස්මූත්ලි ඇඳගන්න බැරුව පැචස් වගේ ඉතුරු වෙනවද? එහෙම වෙන්නේ පැන්සල් අපිට කන්ට්‍රෝල් කරගන්න බැරි වුණාම. ඒ නිසා හැම වෙලාවෙම මොනවා හරි කුරුටු බලියක් හරි කමක් නෑ අත පුරුදු වෙන්න ප්‍රැක්ටිස් කරන එක තමයි හොඳම. ඔයාට ලස්සනට ෂේඩින්ග්ස් හදාගන්න මේ ක්‍රමය try කරලා බලන්න. මුලින්ම 4H 2H වගේ ලා පාටින් ඇඳෙන පැන්සලකින් පරිස්සමට ඇඳලා ඉන්න. ඊට පස්සේ ඊට වැඩිය ටිකක් ඩාර්ක් වෙන්න ඕන තැන් වලට 2B වගේ එකකින් පරිස්සමට ඩාර්ක් කරන්න. එතනදී අත තද කරලා එකපාර අඳින්න එපා. විශේෂයෙන් කලර්ස් දෙක වෙන් වෙන ඉරක් වගේ පේන්න තියන්න එපා. අත ටික ටික තමයි තද කරන්න ඕනේ. ඉවසීමෙන් වැඩ කරන එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ගොඩාක් ඩාර්ක් වෙන්න ඕන තැන් වලට අන්තිමටම 8B වගේ තද පාටින් ඇඳෙන පැන්සලක් අරගෙන හොඳටම ඩාර්ක් වෙන්න ඕන තැන් මතු කරගන්න. ඊට පස්සේ කොටන් බඩ් එකක් හරි බ්ලෙන්ඩින් ස්ටම්ප් එකක් හරි පාවිච්චි කරලා ඒ ලයින්ස් ටික ස්මූත්ලි බ්ලෙන්ඩ් කරගෙන ඉරේසර් එකක් ජෙල් පෙන් එකක් වගේ පාවිච්චි කරලා ලයිට් පැචස් මතු කරගන්න. තවත් මේ වගේ short and sweet art tips දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.